ලෝකයම ගිනියම් කරන ඉතිහාසයේ දරුණුතම එල් නිනෝ වේසනය සහ ඒකෙන් අපේ රටට වෙන බලපෑම ගැන ඔයා දැනුවත්ද? ලෝක ඉතිහාසයේ දරුණුම එල් නිනෝ වේසනයට සූදානම් වෙන්න කියලා ලෝක කාලගුණ විද්‍යා සංවිධානය නිල වශයෙන් අනතුරු හඟවලා තියෙනවා. එල් නිනෝ තත්ත්වයක් කියන්නේ පැසිෆික් සාගරයේ මතු පිට ජලයේ උෂ්ණත්වය සාමාන්‍ය ප්‍රමාණයට වඩා ඉහළ යෑමෙන් ලොව පුරා කාලගුණ රටා වෙනස් කරන භයානක සංසිද්ධියක්. මේ නිසා පෘථිවියේ නැගෙනහිරින් හමන වායු ධාරාවන් උණුසුම් ජල රැලි ආසියාව දිහාවට තල්ලු කරනවා. ජාත්‍යන්තර කාලගුණ විද්‍යා වාර්තාවලට අනුව මේ වසරේ ජුනි සහ අගෝස්තු අතර කාලෙදී එල් නිනෝ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ශ්‍රී ලංකා කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවට අනුව මේ වසරේ ජූලි සහ අගෝස්තු අතරදී ලංකාවටත් එල් නිනෝව බලපාන්න පුළුවන්. 2026 දෙසැම්බර් ඉඳන් 2027 ජනවාරි පෙබරවාරි වෙද්දී මේ තත්ත්වය ඉතාමත් ඉහළ යන්න පුළුවන්. මේ නිසා ජූලි සහ අගෝස්තු අතරදී ලංකාවට දැඩි නියඟයක් ඇති වේවි. මේක මාස 9ක් 10ක් 11ක් පමණ තියේවි. ඒ කියන්නේ ඉල්ලුමට අවශ්‍ය ජල සැපයීම නැති වෙනවා. මේක කෘෂිකර්මාන්තයට තදින්ම බලපානවා. මොකද ඉරාන යුද්ධය නිසා දැනටවත් ලංකාව තදින්ම වේදනාව විඳිනවා. ගොවීන්ට පෝර ප්‍රශ්න, අනිත් කතාව තමයි ඉන්ධන අර්බුදය. මේකෙන් එක දෙගුණ දෙගුණ වේවි. මේ ගැටලුව විදුලියටත් තදින්ම බලපාවි. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කියන විදිහට නොවැම්බර් ඉඳන් 2027 ජනවාරි වෙද්දී මේ තත්ත්වය තීව්‍ර තැනකට යාවි. මේ නිසා ඉදිරි කාලය ලංකාවේ උණුසුම්ම කාල පරිච්ඡේදය වෙන්න පුළුවන් කියලායි අනුමාන කරන්නේ. මේ නිසා දැන් සිටම විදුලි පරිභෝජනය අඩු කළ යුතුයි. නිවසක් වශයෙන් පානයට සුදුසු ජලය රැස් කර තබා ගැනීම, ගොවීන් වශයෙන් වගා කාලසටහන් සහ රජය හඳුන්වා දුන් නියඟයට ඔරොත්තු දෙන භෝග වගාව සහ ක්‍රමවත් ජල සම්පාදනය කරන්න පුළුවන්. හැබැයි ඉතින් කොහොම වුණත් රාජ්‍ය මට්ටමින් කළමනාකරණයක් නොවුනොත් ඒක මුළු රටටම පීඩාවක් වේවි. දැන් ඔයාලට තේරෙනවා ඇති එල් නිනෝවට මුහුණ දෙන්න අපි ලෑස්ති වෙන්න ඕනේ. ලෑස්ති වෙන්නත් හැමෝම මේ ගැන දැනගන්න ඕනේ. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරලා හැමෝම දැනුවත් කරමු. මේ වේසනය කොහොමද අපි කළමනාකරණය කරගන්නේ? ඔයාගේ අදහස අනිවාර්යයෙන් පහළින් කමෙන්ට් කරන්න. ඒක අපි හැමෝටම ගොඩක් වටිනවා. එහෙනම් පේජ් එක ෆලෝ කරන්න. මේ වේසනයට අනිවාර්යයෙන් අපි මුහුණ දෙමු..